විදිහට දේවාලේදී පස්සපච්ච වේදනා කියන කොට විස්තර කරන නිසා අද කවුරුද දැක්වීමට බලාපොරොත්තු වන්නේ වේදනා පච්ච සංහා සංහා පච්ච උපාදාන කියන කොටස් එක පිළිබඳව. වේදනාව නිසා සංහාව ඇතිවෙනවා, සංහාව නිසා උපාදාන ඇතිවෙනවා කියන එකයි පාලි පාඨයේ සරල අදහස. ඒකට මේ වේදනාව කියනකොට දැන් දන්නවා සැප වේදනා, දුක් වේදනා, මඳහත් වේදනා කියන වේදනා තුනම වේදනා කියන එක වචනයට අන්තර්ගත වන බව. විශේෂයෙන්ම පස්සපච්ච වේදනා කියනකොට එතෙන්දී අපි ගණන් ගන්නට ඕන චක්ක සංපස්සජා වේදනා, සෝත සංපස්සජා වේදනා, ධාන සංපස්සජා වේදනා, ජීව සංපස්සජා වේදනා, කාය සංපස්සජා වේදනා සහ මනෝ සංපස්සජා වේදනා කියන මේ වේදනාවේ කොටස් හය තමයි විශේෂයෙන්ම අපි මේදී තෝරන්නේ විස්තර කළ යුතුයි. මොකද පස්සේ නිසා වේදනාවක් ඇති වෙනවා නම් ඒ පස්සේ චක්ක සංපස්සාදී කොටස්. ඒ නිසා චක්ක සංපස්සජා වේදනා, චක්ක සංපස්සේ නිසා එදෝ වේදනාව ආදී වශයෙන් කරුණු දැක්වීම තමයි මෙතෙන්දී සුදුසු. ඒකට මේ වේදනාව නිසා සංහාවක් ඇති වෙනවා කියන කතාවයි වේදනා පච්ච සංහා කියන වචනේ විස්තර වන්නේ. සාමාන්‍යයෙන් ලෝක සත්‍යයට ඕනම කෙනෙකුට තේරුම් ගන්නට පුළුවන් සුඛ වේදනාවට, සැප වේදනාවට ආශාවක් ඇති වෙන බව. ඒ සුඛ වේදනාවට තියෙන ආශාව නිසා තමයි මේ ලෝකේ සත්‍යය නොයේ දේවල් කරන්නේ. ඒ සැපේ ලබා ගැනීමට තියෙන තව තවත් සැපේටම ආශා කරන කටයුතු කිරීම නිසා තමයි නැවත නැවත ඉදීමක් බොහෝ අවස්ථාවලදී සිදුවන්නේ. මොකද සැපේට ආශා කිරීම නිසා තමයි අපි අනිත් ලෝකේ සෑම දෙයක්ම කෙලින්ම ආශා කරන්නේ. තමන්ගේ සැප වේදනාවට ආශා කරන්නේ. ඒකට වේදනා පච්ච සංහා කියන එකේදී සුඛ වේදනාව නිසා සංහාවක් ඇති වෙනවා කියන එක ගැන ප්‍රශ්නයක් නැහැ. නමුත් දුක් වේදනාව ගැන සංහාවක් ඇති වෙනවා, උපේක්ෂා වේදනාව ගැන සංහාවක් ඇති වෙනවා. දුක් වේදනාව ගැන සංහාවක් ඇති වෙනවා කියන්නේ අත් වශයෙන්ම සුඛ වේදනාව විඳීමට තියෙන ආශාව සංහාව නිසා. අපේ දුක විඳින්නට කැමති නෑ, සුඛ වේදනාව විඳින්නට කැමති. ඒ සුඛ වේදනාව විඳින්නට කැමැත්ත තිබෙන නිසා දුක් වේදනාවක් ආවට පස්සේ දුක් වේදනාව නැති කර ගැනීමට ආශාවක් ඇති වෙනවා. එතකොට දුක් වේදනාව නිසා ආශාවක් ඇති වෙනවා. සමහර අවස්ථාවලදී පමණක් දුක් වේදනාවටම ආශා කරන අවස්ථා තිබෙනවා. ඒකදී ඒක සුඛ වේදනාවට ආශාවක් ඇති වෙන ආකාරයේ ආකාරයෙන් තේරුම් ගන්නට පුළුවන් ශක්තිය තියෙන තෝරන. උපේක්ෂා වේදනාව කියන්නේ මඳහත් වේදනාව. ඒ කියන්නේ සපවත් දුක්පත් නැති වේදනාව. මේක බොහෝ සත්‍යයට තේරුම් ගන්නට බෑ තමන්ගේ සිත තුළ උපේක්ෂා වේදනාවක් ඇති වුණාද කියන කරුණ. ඒක තේරුම් ගන්නට අපහසුයි. මොකද ඒකේ තරම් ප්‍රකට නෑ සුඛ වේදනාව තරම්. නැත්නම් දුක් වේදනාව තරම් මේ උපේක්ෂා වේදනාව ප්‍රකට නෑ. සාමාන්‍යයෙන් සුඛ වේදනාවක් හෝ දුක් වේදනාවක් හෝ නැති විට තමගේ සිත තුළ පවතින උපේක්ෂා වේදනාව කියලා සිතා ගැනීමත් නිවැරදියි. ඒකට උපේක්ෂා වේදනාව තේරුම් ගැනීමට නම් සමාධි උපේක්ෂා එකග්ගතාදී සංයම විතු හතරවෙනි ධ්‍යානයෙන් එහා තියෙන සමාධි මට්ටම් තියෙනවා. ඒ සමාධි මට්ටම් වලට ගියාට පස්සේ උපාසනයක තේරුම් ගන්න පුළුවන් වෙනවා. විදර්ශනා වශයෙන් උපේක්ෂා භාවනාවක් වශයෙන් කිරීමක් තියෙනවා. ඒ විවිධාකාරයෙන් උපේක්ෂා වේදනාව තේරුම් ගන්න හැකි ආකාරය තියෙනවා. නමුත් සාමාන්‍ය ජනතාවට ඒක තේරුම් ගන්න නැති නිසා සැපෝ දුක්ඛෝ මඳහත් වේදනාවක් නැති විට තිබෙන්නේ උපේක්ෂා වේදනාවයි කියන සිතාගෙන තරමක් දුරට. මේ උපේක්ෂා වේදනාවට ආශාවක් ජනිත වෙනවා. උපේක්ෂා වේදනාවට ආශාව ඇති වෙනවා කියන්නේ දුක් වේදනාවක් අපි හිතමු උදාහරණයකට දුක් වේදනාව ශාරීරික වශයෙන් දැනෙනවා. Tamante දුක් වේදනාව විඳින්නට කැමැත්තක් නැහැ. ප්‍රතික්‍රියා දුක් වේදනාව කෙරෙහි ඇතිවන්නේ මේක නැති කරගන්නට ඕනේ කියන ආශාව තියෙනවා. මේ දුක් වේදනාව නැති වෙච්ච ගමන් සැප වේදනාවක් නෙමෙයි උපේක්ෂා වේදනාව. මේ දුක් වේදනාවෙන් පසුව ඇතිවෙන මඳහත් වේදනාව ලබා ගැනීමට තමයි එතන ආශාව දැනෙන්නේ. කෙලින්ම වේදනාවෙන් පසුව එකපාරටම දුක් වේදනාවෙන් පසුව එකපාරටම මේ උපේක්ෂා වේදනාවක් එන්නේ නැහැ. අනිත් එක උපේක්ෂා වේදනාවෙන් පසුව එකපාරටම සැප වේදනාවක් එන්නේ නැහැ. ඒක නිසා උපේක්ෂා වේදනාවක් නැති වෙනකොටම එන්නේ මේ දුක් වේදනාවක් නැති වෙනකොටම එන්නේ උපේක්ෂා වේදනාව.
මෙන්න මේ උපේක්ෂා වේදනාව ලබා ගැනීමට ආසාවක් තියෙනවා. දුක් වේදනාව දෙන්න පුද්ගලයාට ඒකවත් නැති කියන්නේ. අප වේදනාවක් නෙවෙයි දුක නැතිවීමවත් ඇති ඒකවත් ප්‍රමාණවත් කියන හැඟීම. කියන එක නිසා උපේක්ෂා වේදනාව තුන සංස්කාරයක් ගැනදෙන්නේ. ඉතින් මේ කරුණු න්‍යායාත්මක කරුණු. ඒ තරම් මේ අපිට ප්‍රයෝජනයක් නැහැ. යම් කිසි සුළු දැනුමක් ලබා ගැනීම කොහොමයි ඒ තියෙන ප්‍රතිපල. අපි දතේසවන්නේ භවනා කරන විසින් දතේසවන්නේ මේ වේදනා පත්‍ය තණ්හා කියලා බුදුරජාණන් වහන්සේ මෙලෙසින් දේශනා කරලා තිබුණාට ඇත්ත වශයෙන්ම වේදනාව නිසාද තණ්හාව ඇති වෙන්නේ කියන කරුණ. වේදනාව නිසා තණ්හාව ඇති වෙනවා කියලා කියනවා. හරි. නමුත් වේදනාව නිසාම තණ්හාව ඇති වෙන්නේ කියන කරුණයි අපි තේරුම් ගන්නට ඕනේ. දැන් අපි හිතමු සැප වේදනාවක් තියෙනවා. සැප වේදනාවට සාමාන්‍ය ලෝක සත්‍ය ආසා කරනවා. ඇහැට පිය රූපයක් දැක්කා චක්කු සම්පස්සජා වේදනාවක් ආවා. ඒක සුඛ වේදනාවක් කියලා චක්කු සම්පස්සජා සුඛ වේදනාවක්. ඇහැට පිය රූපය දැක්කා දැකීම නිසා සුඛාස්වාදයක් කියන දුන්නා. ඒක නිසා ඒකට ආසාවක් ඇති වුණා. අපි හිතමු මේ අවස්ථාවේම මේ රූපේම දකින රහත් වූ කෙනෙක්, පසේ බුදු කෙනෙක්, නැත්නම් සම්මා සම්බුදු කෙනෙක්. ඒ පිය රූපේම කෙනෙකුගේ සිතට ආස්වාදයක් කියන දෙනේ පිය රූපේම දකින. එවැනි කෙනෙකුගේ සිත තුළ ඒ රූපය දැක්කට කිසිම ආකාරයෙන් තණ්හාවක් ජනිතවන්නේ. එතකොට වේදනාව නිසා තණ්හාව ඇති වෙනවා කියවට තණ්හාව ඇතිවීමට වෙනස් හේතුපාදක වන කරුණු තියෙනවා. දැන් අපි හිතමු දිවට යම් කිසි රසක් ගෑවෙනවා කියලා. ඒක මේ අර ඇහැට පෙනෙන රූපයට වඩා පස්සේ තේරුම් ගන්න පුළුවන්. ඒක මිහිරි රසක්. මේ රසය ගෑවුනාට පස්සේ ජීවා සම්පස්සජා සුඛ වේදනාව ඇති වෙනවා. ජීවා සම්පස්සේ නිසා ඇතිවන සුඛ වේදනාව ඇතිවන එකට ආශා කරන සාමාන්‍ය ජනතාව. දැන් බුදු කෙනෙකුට වහන්සේ ප්‍රකාශ කරලා තියෙනවා මම මේ රසය සත්‍යවත් ආහාර ගන්න විට රසය පටිසංවේදී රසය ගන්නවා රසය දැනෙනවා. නමුත් සංහාවක් එතන ජනිතවන්නේ. මේ අර රස වේදනාව ආවට සතරේ පතේ දෙනකොට සුඛ වේදනාවක් තියෙනවා. මේ වේදනාව ආවට වේදනාව පාදක කර සංහාවක් ඇතිවන්නේ. ඇති වෙන්නේ නැති වෙන්නට හේතුවක් එතන තිබෙනවා. ඒ හේතුව තමයි හිතේ තියෙන අවිද්‍යාව නිරුද්ධ කරලා තියෙන්නේ. එතකොට සුඛ වේදනාව තුළින් සංහාව ඇතිවන්නට නම් අනිවාර්යයෙන්ම අවිද්‍යාව සමාධිය සිත තුළ ක්‍රියාත්මක වන්නට ඕන. අවිද්‍යාව නිරුද්ධ කරලා කියන රහත්ව පසේ බුදු සම්මා සම්බුද්ධත්වයට උපත් වුණා නම් එවැනි කෙනෙකුට ඒ සුඛ වේදනාව තුළින් මේ තණ්හාව ජනිතවන්නේ මොනම ආකාරයෙන් අපි දුන්නාසේ හොඳ සුවඳක් ආවා කියන්නේ ඒ සුවඳාවට පස්සේ ඇත්ත වශයෙන්ම සුඛ වේදනාවක් තමයි දෙන්නේ. කාට වුණත් රහත්තුණක් පසේ බුදු වුණත් මේ ඕනම කෙනෙකුට බුදු වුණත් හොඳ අරමුණක් ආවට පස්සේ ඒකෙන් ඇති වෙන වේදනාව ඒ අරමුණෙන් දෙන වේදනාව අනිත්‍යයට වගේම තමයි ඇතිවන්නේ. බුදුහාමුදුරුවෝ ඒ අවස්ථාවේදී දක්වන මේ සෝපාදිශේෂ නිර්වාණ ධාතු අනුපාදිශේෂ නිර්වාණ ධාතු කියන වචන දෙක විස්තර කරනකොට උපාදි සහිත පංච උපාදානස්කන්ධ ධර්මයන් පරිදීමේ භවතිත්ති නිදිනලද නිදිනම් ලබන නිර්වාණ ධාතු සෝපාදිශේෂ අනුපාදිශේෂ කියන්නේ ඒවා පිරුණා පැවැත් පසුතත් සෝපාදිශේෂ නිර්වාණ ධාතු විස්තර කරනකොට බුදුහාමුදුරුවෝ දක්වනවා ඉදමික්‍රේ දිකු අරහන්නෝදී කියන තීන ආස්වාදවා කටකරණෝ ඊට බාරෝ පරික්ෂේන බා සංයෝජනෝ සම්මදඤ්ඤා විමුක්ත මේ බුද්ධ ශාසනයේ සාධකෝ කෙනෙක් ඉන්නවා තමයි ඉඳලා විරුද්ධලා බව සංයෝජන සම්පූර්ණයෙන් නිදහස් කරලා නැති කරලා ඒ විදිහට රහතන් වහන්සේගේ ගුණ කියගෙන යනවා ඒ පාඩේ. එහෙම කියලා තස්ස ඉත්තං චේව පංචේන්ද්‍රයන්. ඔහුට ඉන්ද්‍රිය පහ තියෙනවා. ඇහක් තියෙනවා. අනක් තියෙනවා, නාසයක් තියෙනවා, දිවක් තියෙනවා, ශරීරයක් තියෙනවා, මනසක් තියෙනවා. විශේෂයෙන්ම ඉන්ද්‍රිය පහ කියන්නේ ඇහ, කන, නාසය, දිව, ශරීරය. මේ ඉන්ද්‍රිය පහත් ඉත්තං චේව පංචේන්ද්‍රයන් මේවා නැතිලා නැහැ. තේසං අනිකාතත්තා. ඒවා නැතිලා නැති නිසා දුක්ඛ දුක්ඛම් පච්චනුභෝති මනාපමනාපම් පස්සංවේදී බුදුහාමුදුරුවෝ දක්වන සත්‍ය දුක් දෙකම කොහොමද දකින්න අර ඉන්ද්‍රිය ප්‍රතිපදිත මනාපමනාප ගන්ධයන් උඩ දැනෙනවා
තස්සයෝ රාගක්ඛෝ දෝෂක්ඛෝ මෝහක්ඛෝ අනුචිත පිටේසෝ පස්සෙන්නේ බාන්ධාතු. නමුත් ඔහුගේ සිත තුළ රාගයේ හේවලා, ද්වේෂයේ හේවලා, මෝහයේ හේවලා තියෙනවා. මෙන්න මේ රාග ද්වේෂ මෝහයේ හේවීම තමයි මාන්නේ සෝපාදිශේෂ නිර්වාණය කියන්නේ. ඒක කියනකොට ඒ කාරණානේ පැහැදිලි වන්නට ඕන. සුඛ වේදනාව සුඛ දුක්ඛම් පස්සන බෝධි දුක්ඛ දැක දුක්ඛ කියන දෙකම අත්දකින්නේ. නමුත් ඒ අත්දැක්කට ඒ නිසා සංහාවක් ජනිතවන්නේ. එහෙමනම් වේදනා පත්‍ය සංහා කියන එකට අපිට එකතු කරන්නට වෙනවා. වේදනාව නිසා සංහාව ඇතිවීමට නම් අනිවාර්යයෙන්ම අවිද්‍යාව තමයි සිත තුළ ක්‍රියාත්මක වී යුතුයි කියන කවුරු. මෙන්න මේ අවිද්‍යාව තිබෙන තාක්කල් තමයි කෙනෙකුගේ සිත තුළ සුඛයට ආශා, සුඛේ විඳීමට කැමැත්තක්, ආශාවක් විඳීමට සංහාවක් වැනි දෙයක් ඇතිවන්නේ. ඒක නිසා වේදනා පත්‍ය සංහා කියෝ පමණින්ම වේදනාව නිසාම සංහා නැති වෙනවා කියලා සිතන එක සාවද්‍ය සම්පූර්ණ නිරෝධී නේ. ඒකට බොහෝ දෙනෙක් කල්පනා කරන්නේ අපි මේ කතා කරන්නේ භාවනා කරන අය මේ කරුණ කෙසේ දතේද කියන එකයි මම මේ කියන්නම් කරන්නේ. පොතේ කරුණ අපිට ඕන තරම් කියන්න පුළුවන් විස්තර වශයෙන් ඒවා ඉතින් මේකට ඕන කෙනෙකුගෙන් අහගන්නත් පුළුවන්, පොත්පත් බලලා දැනගන්න පුළුවන්. මේ කියන කරුණු එහෙම අපහසු දැනගන්න හොයාගන්නට නෑ. ඒක නිසා අපි මේ භාවනා කරන අයට අදාළ වෙන කරුණුට විශේෂ අවධානයක් යොමු කරන්න. එතකොට බොහෝ දෙනෙක් කල්පනා කරන්නේ ඇහැට ප්‍රිය රූපයක් දැක්කම ඒ ප්‍රිය රූපයේ තුලින් සුඛයක් ලැබෙනවා. ඒ සුඛය නිසා ප්‍රිය රූපයට අපි ආශා කරනවා. ඇහැට ලස්සන රූපයක් දැක්කම ලස්සන රූපයට අපි ආශා කරනවා. කනට ලස්සන මිහිරි ශබ්දයක් ඇහුණා, සින්දුවක්, සංගීතයක් මොකක් හරි දෙයක්. ඉතින් මේකට තමයි ආශා කරනවා කියන්නේ. මිහිරි ගඳ සුවඳක් ආවා, සුවඳට ආශා කරනවා. ඒ වගේම රසයක් ආවා, දිවට හොඳ මිහිරි රසයක්, මේ රසයට ආශා කරනවා. කායයට හොඳ ස්පර්ශයක් ලැබුණා, මේ ස්පර්ශයට ආශා කරනවා. නැත්නම් ස්පර්ශයේ ගෙදෙන යම් කිසි ජීවිතයක් කියන ඒකට ආශා කරනවා කියලා තමයි සාමාන්‍ය ලෝක සත්‍යය හිතන්නේ. ආශා කරන්නේ අරමුණට කියලා කියන්නේ. ඇහැට පෙනෙන රූප අරමුණට ආශා කරනවා, කනට ඇහෙන ශබ්ද අරමුණට ආශා කරනවා, නාසයට දැනෙන ගඳ සුවඳ අරමුණට ආශා කරනවා. මේ විදිහට අනිත්යෙන් ලැබෙන අරමුණු වලට තමයි මේ ආශා කරන්නේ කියලා වැරදි දෘෂ්ටියක පිළිතුරු වැරදි අවබෝධයක් ඇති කරගන්නේ. සාමාන්‍ය ලෝක සත්‍යයේ සිටේ රූපයක. නමුත් මේකේ ආශා කරන්නේ තමන්ගේන පංචස්කන්ධ ලෝක ධර්මයන් කියන කාරණාව තේරුම් ගත යුතුයි. දැන් මෙන්න මේ කියන කාරණාව හොඳට නැවත කල්පනා කරලා පසුව නිවැරදිව ගියාට පස්සේ හරිය හොඳට කල්පනා කරලා අවබෝධ කරගන්න බලන්න. අපි දැන් උදාහරණයක් ඇහැට පෙනෙන පිළ රූපයක් කියලා ගමු. කාන්තාවක් ලස්සන පුරුෂයෙක් හෝ ලස්සන පුරුෂයෙක් ලස්සන කාන්තාවක් දැකලා ආශා කරලා කියලා හිතන්නේ ඒක කාටෙන් පහසෙන් තේරුම් ගන්න පුළුවන්. එතකොට දැන් අපි මෙතන හිතන්නේ අර පුරුෂයාට ඒකට ආශා කරනවා කියලා. නමුත් මෙතන තමන්ගේම පංචස්කන්ධ ලෝකයට ආශා කරන බව පෙන්වන්නයි මේ කවුම කියන්නේ. ඇහැට දැන් ලෝකේ දැක්කට පස්සේ බලමින් මෙතන චක්කු විඥාන කියලා. ඒක දැන් මේකට විවාදයක් නෑ. ඒකේ කාරණේ මම පිළිගන්නවා මම හිතනවා. මේ චක්කු විඥානයේ මේක ගමන් මෑත පෙර රූපය හඳුනා ගන්නවා. මේ අසවල් රූපයක්, ලක්ෂණ රූපයක්, දීවි රූපයක්, දේහ රූපයක්, තරුණ රූපයක් ආදී විදිහට හඳුනාගන්න. එතකොට රූප සංඥා ඊළඟට ඇති වෙනවා. චක්කු විඥානයෙන් පස්සෙ රූප සංඥාව ඇති වෙනවා. මෙන්න මේ රූප සංඥාව දැන් අපි හඳුනාගත්තේ ලක්ෂණයි, හොඳයි, කාන්තාවක්, තරුණේ, සත්‍යමත් පුරුෂයෙක් ආදී විදිහට ඒ ආකාරයෙන් හඳුනා ගැනීම නිසා අපිට ඇති වුණා සුඛ වේදනාවක්. දැන් මන්න සංඥාවෙන් පස්සේ සුඛ වේදනාව ආවා. දැන් මේ සුඛ වේදනාව ආවට පස්සේ සුඛ වේදනාවක් හඳුනගන්න මට ඇතිුනේ සුඛ වේදනාවක් කියලා නැවත සංඥාය කියනවා. වේදනාව හඳුනා ගැනීමත් තියෙනවා. දැන් වේදේකී සංසංජානනා කියනම පින්නකොට ඒක හඳුනගන්න. දැන් මේ වේදනාව ආවට පස්සේ මේ වේදනාවට ආශා කරන වේදනාව තව සුඛ වේදනාව තියාගන්නට කැමැත්තක් තියෙනවා. මෙන්න මේ සුඛ වේදනාවට ආශා කිරීමේ සංස්කාර ධර්ම පිටතෙන් ගලන්නට පටන් ගන්නවා. ඒකට කියන්නේ සංස්කාර ස්කන්ධය ඇතිවීම. දැන් මෙතන සිදුවන ක්‍රියාදාම මොකද්ද? ඇහැට ප්‍රිය රූපේ දැකලා චක්කු විඥානයම රූප සංඥාව සංඥාස්කන්ධ විඥානය කියන්නේ චක්කු විඥානය කියන්නේ විඥානස්කන්ධය, සංඥාව කියන්නේ සංඥාස්කන්ධය, වේදනාව කියන්නේ වේදනාස්කන්ධය, අර සංඥාවාදී කොටස තමයි සංස්කාරස්කන්ධය.
එතන මේ නාමස්කන්ධ ධර්මයන් තමන්ගේ සිත තුළ ඇතිවීමක් සත්‍ය වශයෙන් සිදුවේ. එතකොට ඒ ඇහැට පෙනෙන රූපේ තුළින් කිසිම ආකාරයකින් සුඛයක් හෝ ආස්වාදයක් හෝ වෙනදෙන්නේ නැත්නම් අපේ රූපෙට කිසිම ආකාරයකින් අනුමත කරන්නේ. දැක්කත් ගණන් ගන්නේ. තමන්ට ඒකේ ප්‍රිය භාවයක් ලැබෙන්නේ ආස්වාදයක් ලැබෙන්නේ සුඛයක් මොකක් හරි මේ නිහිතසාගත වේදනාවක් ඒ රූපේ දෙකේ තුලින් ලැබෙන්නේ නැත්නම් ඒක අපි ගණන් ගන්නේ නැහැ මේ රූපේම තමයි සාමාන්‍ය සිද්ධ ස්වභාවය. එතකොට දැන් මේ හැඩකේ රූපේ දැකලා අපි ආශා කරන රූපේට කියලා කිව්වට තමන් ආශා කළේ පළමුවෙන්ම වේදනාවක් සම්බන්ධව. සුඛ වේදනාව. මේ වේදනාව දෙනුන්නේ අපේ අරමුණ සංඥාවකින් හඳුනාගන්න මේක ලස්සනයි තරුණියක් සත්‍යමත්යෙන් ආදී විවිධාකාරයෙන් හඳුනාගත්තේ තමයි. ඒකෙනෙක් හඳුනාගන්න පුළුවන් මේක වෙනම දෙයක් නෙවෙයි. තමන් හඳුනාගත්ත එකේ ආකාරය. ඒ හඳුනාගත්තු නිසා වේදනාව ආවේ. ඒක නිසා ඒ හඳුනා ගැනීමට ආශා කරනවා. සංඥා ස්කන්ධයට තේදෙනට ආශා කරනවා. ඒක නිසා දැනට මේ සංඥා ඇති කරගන්න බලාපොරොත්තු වෙනවා. දැන් දැක්ක රූපේ දැක්කට පස්සේ දැන් වේදනාව මේක නැති වෙනවා සංස්කාර ධර්ම වල ඒක හේතුන බැලුවා නැති වෙනකම් කරන්නේ කියලා කියනවා. දැන් මේක නැවත උපදවා ගන්න ආයතනක් සංඥා ඇති කරගන්නට ඕනේ. සංඥා ඇති වෙන්න ඕනේ. ඒක නිසා නැවත සංඥාව ලබා ගැනීමට ආසාව තියෙන වේදනාව සංඥාව තුන දෙදෙනෙක් සංඥාට තමයි. දැන් මේ සංඥාවට වේදනාවට ආශා කරපු නිසා සංඥාවක් ඇති වෙනවා. මේ සංඥාවට ආශා කරන සංඥා සංස්කාරයක් කරනවා. ඒ සංඥාවට ආශා කරන ආදායන පටන් ගන්නවා බුදුහාමුදුරුවෝ කියන රූප සංඥා කෝපිකේ යම් ලෝකයේ තේ රූපං සාත රූපං ඉච්ඡා සංඥා උපජ්ජමාන උපජ්ජිතේ සමානයි ඉතිකේ රූප සංඥා ලෝකයේ තේ රූප සාතෝ දෙයක් ඒකට සංඥා වෙතේ ඒකයිලා සංඥා උපදිනවා සංඥා වෙන පැත්තකට කිචනා කියන එකයි පාඩේ සරල සිංහල තේරුම. එතකොට මෙතන රූප සංඥා වරකුණා මේ සංඥාවට ආශා කරන නිසා ඒ සංඥාව තව තවත් ගන්න ඕනේ. මෙතන කරේ සංස්කාර ස්කන්ධයට ආශා කිරීම. මේ ඔක්කොම සංස්කාර ස්කන්ධයටයි වේදනා ස්කන්ධයටයි සංඥා ස්කන්ධයටයි ආශා කරන්නට මූලික පාදකෝ නේ විඥානයේ ඇති. විඥානයේ හේතුව නැත්නම් මොකක්ද දෙන්නේ? දැන් මේ විඥානයට ඒ නිසා ආශා කිරීමක් ඇති. එතකොට නැවත රූපේ බලන්නට ඕනේ නැවත විඥානය ඇති කරගන්නට ඕනේ. නැවත සංඥා ඇති කරගන්නට ඕනේ නිසා නැවත අර වේදනා සංස්කාර ඇති කරගන්නට ඕනේ නිසායි අර පිය වූ රූපේ තමයි ආස්වාදයක් කියන රූපේ දෙස නැවත බලන්න. එතකොට මේ විඥාන ස්කන්ධයට ආශා කළා. ඒවා බාහිර ලෝකයේ තියෙන රූපයක නෙවෙයි තියෙන්නේ තමන්ගේ සංස්කාරය තුළ මේ නාම ධර්ම ක්‍රියාත්මක වෙනවා. තමන්ගේ මේ නාම ධර්ම ක්‍රියාත්මක වෙනකොට ඇහැට පෙනෙන රූපයේ මෙලෙසින් සුඛයි ආදී වශයෙන් සිතන ආස්වාද කරන නාම ධර්ම අල්ලා ගන්නකොට ඒකට අනුකූලව කය ක්‍රියාත්මක වෙනවා. රූපස්කන්ධය. ඒකට ආමිෂ පීඩියක් වෙනවා කය ක්‍රියාත්මක වෙන ආකාරය මේගොල්ලෝ දන්නවා. එතකොට කයට දාසනවා. ඒ කියන්නේ මේ කය තුළින් යම් කිසි ආස්වාදයක් ලැබෙනවා. ඒක ලැබෙන වේදනා ස්කන්ධයට. නමුත් ඉතින් මේ වේදනා ස්කන්ධය ලැබීමට කය හේතුපාදක වෙන නිසා තමන්ගේම රූප ස්කන්ධයට ආශා කරනවා. මෙන්න මේ පංචස්කන්ධ තමන්ගේම පංචස්කන්ධ ධර්ම වලටයි ආශා කරන්නේ. කිසිම බාහිර අරමුණට ආශා කිරීමක් නැහැ. කිසිම රූපයකට, කිසිම සත්‍යයකට, කිසිම ගන්ධයකට, කිසිම රසයකට, කිසිම ස්පර්ශයකට නෙවෙයි ආශා කරන්නේ. සත්‍ය වශයෙන්ම ආශා කරන්නේ තමන්ගේ පංචස්කන්ධ ලෝකේ. මෙන්න මේ ආශාව නිසා තණ්හාපත්‍ය උපාදානං කියන උපාදාන කරනවා. මේ උපාදාන කරනවා කියන්නේ සිතින් අල්ලනවා. සිතින් අල්ලන්නේ බාහිර අරමුණු කියලා ලෝක සත්‍යයක් නැවතිලා සිටින. නමුත් අල්ලන්නේ උපාදාන කරන්නේ තමන්ගේ පංචස්කන්ධ ලෝක ධර්මය. එන්න මේ සත්‍ය ගැඹුරින් අවබෝධ කරගන්න බලන්න. එහෙම හරියට තමන්ටම තේරෙනවා නම් අවබෝධ වෙනවා නම් පේනවා නම් පැහැදිලි දෙසම හිතට කාලදී ගොස්තිනවා. බාහිර රූපයක් දැක්කම තමන්ට තේරෙනවා මේ තමන්ගේ හිතේ නාම ධර්ම ටිකක් ඇති වෙනවා උච්චරේ ඔකේ තියාගියක් මොකද්ද තියෙන්නේ.
අnder මොන සත්‍යයක් කරනත් මේ සිද්ධිය ටිකක් තමන්ගේ සිත තුළ ඇති නැති වෙනවා වෙන මොකක්ද මෙතන තියෙන වටිනාකම හරේ අගේ මොකක්ද නාලේ ගන්න දක්වාම මොනවද දැනීම මාත්‍රයක් ඇතිලා නැතිලා නම් මේක මොකක්ද තියෙන හරේ වටිනාකම ඉවල රසක් යන දැකේ ගමන් නැතිලා සිද්ධිය ධම්ම ටිකක් මෙතන තියෙන්නේ මේකේ මොකක්ද තියෙන අගේ කායත මොන ස්පර්ශයක් ආවත් ජීවිතයක් තියෙනකි ජීවිතයක් අතීතයක් කියන්නේ කොට මෙතන සිල්වාගේ සුව පහස් කියලා දෙන දෙයක් තියෙයි. කවරදයක් ස්පර්ශ කරන නාම මාත්‍රයක් ඇතුණ ඇති ගමන පැහැදිලි නැතිලා කියන්නේ ඒ ස්පර්ශය ගැන දීමට යම් කිසි දෙයක් පොට්ටබ්බ දාන රූපයක් හේතුනා ඒ පොට්ටබ්බ රූපය ඇති ගමන ස්පර්ශයක් නැහැ. ඒ නිසා ඒ දුනිසා හටගත්තු මේ නාම ධර්මයේ ඇදලා පැහැදිලා යනවා මේකේ මොනම වටිනාකමක්වත් තියනවද මෙකන් සිටිවිලි ධර්මය තියෙනවා පවතින නැති මේක හරියට තේරුම් ගැනීමකට සත්‍යයකට කෙනෙකුට ලෝකේ මොනම අරමුණකවත් කිසිම වැදගත් භාවයක් නැහැ එවැනි කෙනාට ලෝකේ අරමුණු දෙක හැස් දෙකක් අරගෙන කටත් අරගෙන බලන්න ඉන්න පුළුවන් වෙන කෙනෙක් පැත්තක ඉඳලා හිතන්නට පුළුවන් මේ පුද්ගලයා මේ රූපේ ගෙඩින්ද වගේ බලන ඉන්නවා කියන්නේ. නමුත් හිත කියලා දෙන්නේ පුද්ගලයා. ඒකේ කොටම මේ සමහර තේරෙන්නේ ඒකයි. නමුත් ඒ සත්‍යයක් අපිට කරන්න. ඒක නිසා ඕනම රූපයක් දෙක බලන ඉන්න පුළුවන් කිසිම ඇලීමක් නැතුව කිසිම බැඳීමක් නැතුව කිසිම ගැටීමක් නැතුව. ඕනෑම සත්‍ය ගන්ධ රස පොට්ටබ්බ කියන ඕනෑම අරමුණ දෙකේ බලන්න ඉන්න පුළුවන් අරමුණු පාඩේ පැත්තේ තෝරේ තියෙනවා තමන්ගේ සිතේ පැත්තේ තෝරේ තියෙන එක පාඩේ පැත්තේ තෝරේ එහෙම වුණා නම් කිසිම ප්‍රශ්නයක් කිසිම දෙයක් උපාදාන කරන්නේ අල්ලන්නේ එහෙම වුණා නම් ඒ නිසා උපාදානයේ සායතික සංස්කාර ගැනීමක් අන්තරයේ දෙකීමක් කරවන්න මොකක්වත් දෙන්නේ එතන මේ පටිච්චසමුප්පාද ධර්ම විස්තර කරන්නේ බුදුහාමුදුර සංසාරයේ දිග්ගැසී යන්නේ මෙහෙමයි කියන කරුණ. එතකොට සංසාර ගමන කෙටිවෙන්නේ කොහොමද කියන කරුණ නේදවන්නේ දැන් සංසාරයේ නැවත ඉපදී අනේක නැතිවන්නේ කොහොමද කියන එක ප්‍රතිලෝම පටිච්චසමුප්පාද ධර්මයන් කියනකොට කියන්නේ. එතකොට සංහා පත්‍ය වේදනා පත්‍ය සංහා කියනකොට අපිට තේරෙන්නට ඕන, පෙනෙන්නට ඕන, පැහැදිලිවම අවබෝධ වන්නට ඕන. මෙතන සංසාර චක්‍රේ කරකින්නේ කොහොමද සංසාර ගමන දිග්ගැසෙන්නේ කොහොමද කියන එක. ඒක පොතේ නෙමෙයි ඉගෙන ගන්නට බෑ සම්පූර්ණයෙන්. ඒකයි අපි කියන්නේ භවනාවට සම්බන්ධයට දතිතු කරුණු වල විශේෂ අවධානයක් යොමු කරනවා කියලා මේ පොතේ තියෙන කරුණු වලදී. එතකොට ඒ ආකාරයෙන් අපිට තේරුම් ගත්තාට පස්සේ ඕනෑම අරමුණක් දෙක කිසිම ඇලීමක් ගැටීමක් නැතුව බලන ඉන්න පුළුවන් නම් හිතට කොයිතරම් සහනයක්ද අර ඔක්කොම ගිනි සිත තුළ ඇවිදින්නේ. ඇහැට රූප දැකලා රාග ගිනි ඇවිදින්නත් පුළුවන්. දේශකණිය ඇවිදින්නත් පුළුවන්. ක්‍රෝධ ඊර්ෂ්‍යා වෛරාදී දේවල් නිසා කෙලෙස් ගිනි දැවෙන්නත් පුළුවන්. මේ දැවෙන කටි පරිලාහ සංතාප කියලා වචන ප්‍රකාශ කරන බුදුරජාණන් වහන්සේ මේ පරිලාහ මේ සංතාපාදී ධර්ම ඔක්කොම නැති වෙලා සිත සීතල කරගන්න පුළුවන්. සීතල ලබාදින අරුණුතේ සීතල සිත දෙන්නේ. ඒ නිසා තණ්හා වේදනා පත්‍ය තණ්හා කියන කාරණාවේදී ඔය කියන කරුණු ගැන විශේෂ අවධානයක් යොමු කරලා තේරුම් ගන්නට බලන්නට ඕන. එහෙනම් බලනකොට තමයි තේරෙනවා නම් මෙතෙක් කල බාහිර අරමුණු අල්ලාගෙන මම දැඟලුවට සත්‍ය වශයෙන් මගේ සිත මමම අල්ලාගෙන දැඟලීමක් මේද සිදුවන්නේ මම කොච්චර ගුණික්ද කියලා Tamanටම තේරෙනවා. මෙන්න කොහොමද කියන්නේ මොකද? ඒ අවිද්‍යාව අනිවාර්යයෙන්ම තේරෙනවා. මම ඇයට මුලදී කියවා වේදනා පත්‍ය තණ්හා කිව්වට තණ්හා ඇතිවීම අවිද්‍යාව පාද වෙනවා කියන්නේ. එතෙන්දම තමයි මේ කැරකිලා වෙනස් පැත්තකින් වෙනස් දෘෂ්ටි කෝණයකින් ආපහු පරාමර්ශණය වෙන්නේ. ඒක නිසා ඒ අවිද්‍යාව තමයි සිත තුළ ක්‍රියාත්මක වූ ආකාරය ක්‍රියාත්මක වන ආකාරය ඉදිරියේ ක්‍රියාත්මක වෙන්න පුළුවන් ආකාරය කියන කරුණු තුනම මේකදී තමයි තේරෙන්නේ තෝරන. එමෙ තේරෙන්නේ ප්‍රඥාව.
නිකන් කෙනෙකුට තේරුම් ගන්න බැහැ. දැනුම් ප්‍රඥාව, විනීත දක්න ප්‍රඥාවක් තිබේ. අන්නේ ප්‍රඥාවෙන් තමයි තේරුන්නේ. ඒ ප්‍රඥාවෙන් තේරුම් යනකොට තමන්ගේ අවිද්‍යාව සුළු ප්‍රමාණයකින් හෝ ඒ විලාවට නැති වෙනවා. යම් කෙනෙක් මාර්ගඵල ලබලා මේ අවිද්‍යාව දුරු කළා නම් ඒ මාර්ගඵලයේ සුදුසු විදිහට ඒ අවිද්‍යාව දුරු කරනවා. එතකොට සංහා වේදනාව නිසා සංහා වැඩි වෙන ආකාරය ගැන අපි කතා කරමු. මේදී අපි විශේෂයෙන්ම තේරුම් ගන්න බාහිර අරමුණු තුළ මේ සංහාව තියෙන්නේ තමන්ගේ සිත තුළ බාහිර අරමුණු ඉදිරියෙන් අපි මේ සංහාව ඇති කරගන්නේ තමන්ගේම පංචස්කන්ධ ලෝක දර්ශනය කියලා. දැන් මේක කියනකොටම සංහාපච්චය උපාදානං කියන කමුතෙන් විස්තර කරන්න දෙයක් නෑ. මේ විස්තරයෙන් ඒකාන්තගත වෙනවා කියනවා. වේදනාවක් ඇති වුණාට පස්සේ සංහාව ඇති වෙනවා. සංහාපච්චය උපාදානං සංහාව නිසා උපාදාන ඇති වෙනවා. ඒක නේද? උපාදාන කියන්නේ ඔය පොත්වල දක්වලා තියෙනවා. මේ මං කියපු සිංහල පොත්වල තියෙන උපමාවකුත් දක්වලා හරියට ඔය නායක ගැරඩියක් වගේ සතෙක් මන්දිරෝ ගෙම්පෙක් වගේ සතෙක් ගොදුරට අල්ලගත්ත කඩට. දැන් කට ඇරලා උගේ අල්ලගෙන ඉන්නේ මොන ආකාරයකින්ම ඌ එක අත්හරින්නට කැමැත්තක් නැන්නේ. ඌ අත්හරින්නේ නැහැ. අන්න ඒ වගේ අරමුණු අල්ලා ගැනීමට තමයි උපාදාන කියන්නේ කියලා. ඒකෙන් මේකෙන් ඔය සම්ප්‍රදායික ජීවිත පොත්වල තියෙනවා. සම්ප්‍රදායික වශයෙන් ජීවන පොත්වල එහෙම තමයි අදහස් දක්වන්නේ. නමුත් බුදුහාමුදුරුවෝ උපාදාන කියන්නේ ඕක නෙවෙයි. බුදුහාමුදුරුවෝ දැන් අපි යාට පේන විපුණා රූපය නම්කෝ. රූපේ ගැන උපාදාන කියන්නේ කතා කරනවා නම් බුදුහාමුදුරුවෝ කියන්නේ රූපං කෝ වික්‍රේ උපාදානියෝ ධම්මෝ යෝ තත්ත්‍ය චන්දරෝ සම්තත්ත්‍ය උපාදාන. එලෙසින් බුදුහාමුදුරුවෝ දක්වයි. රූපේ උපාදානයේ බඳුන්වන යොමුවන උපාදානයේ ඇතිවීමට හේතුපාදක වන ධර්මයක්. මේ රූපේ කෙරෙහි චන්දරාගෝ ඡන්දේ කියන්නේ කැමැත්ත. රාගය කියන්නේ ඇලීමක් තියෙනවනම් ඒකයි ඒකේ තියෙන උපාදාන. එතකොට සංනාපච්චය උපාදානං කියන එකෙන් අදහස් කරන්නේ අර විශ්වාසයේ ජීව ප්‍රමාණය කිරීම කියන එක නෙවෙයි. එතන කියන පොතේ සංනාවට යහා එකක් මේ උපාදානය කියන්නේ සංනාව සුදු දෙයක්. ඊට වඩා පද විදිහට පටපට විදිහට අල්ලගත්ත තමයි උපාදාන වන්නේ. මේ උපාදාන වලට හතරක් දක්වලා තියෙනවා. කාම උපාදාන, ditth උපාදාන, අස්වාද උපාදාන, සීලබ්බ උපාදාන. උපාදාන වර්ග හතර බුදුහාමුදුරුවෝ ප්‍රකාශ කරලා තියෙනවා. කාම උපාදාන කරනවා. කාම කියන එක දන්නවනේ පංචකාම කියන්නේ. තමන්ගේ හිත තුළ තියෙන ditthi උපාදාන කරන වැරදි ආකාර දෘෂ්ටි. මොකක් හරි දෘෂ්ටියක් උපාදාන කරනවා. හරි දෘෂ්ටියක් කරනවා වැරදි ඉඳලා. ඊළඟට තමන්ගේ ආත්මයක් තියෙනවා කියන අත්වාද ආත්මය උපාදාන කරනවා. නිවන් යාමට නැත්නම් සංසාර විමුක්තිය ලබන්නට දුක සදාකාලික දුක නැති කරලා සදාකාලික වශයෙන් සපත් ලබන්නට මේ විදිහට කටයුතු කරන්න ඕනේ කියලා නේ ආකාර වැරදි මාර්ග උපාදාන කරනවා. ඒ ලබ්බත පරමාර්ථ උපාදාන. ඒ වගේ උපාදාන වර්ග හතරක් තියෙනවා. සංහාව නිසා මේවා ඇති වෙනවා කියලා කියන්නේ. එතකොට මෙතන කියන්නේ ඔය කරුණු හතරෙන්ම තමන්ගේම පංචස්කන්ධ ලෝකේ උපාදාන කරනවා කියන්නේ. කලින් කිව්වා හැදෙන රූපයක් දැක්කාට පස්සේ ආකාර ඇදලා කොහොම ඇතිවෙන්නේ තමන්ගේම පංචස්කන්ධ ධර්ම උපාදාන කිරීමක් කියලා. ඒ තමයි කාම උපාදාන කරනවා කියන එක. කනරොත් දැනුණත් කාම වස්තුවක් නේ. පංචකාම කියන්නේ එනකනාසේ දිවසාවේ ඒ කොටස් පහයි කොටස් පහට අවශ්‍ය කියන්නේ පංචකාම. ඒ පහේ තේම තමයි ඇහැට රූප කන ශබ්ද නාසයට ගන්නවා දිව රස කාය ස්පර්ශ. ඉතින් මේවට ආස කරනවා. ඒවට ආස කිරීමට වචනයක් දක්වලා තියෙනවා වස්තුකාම කියලා. මේවා ඒකට පහට මේක වචනයක් කියනවා වස්තුකාම. මේ වස්තුකාම වලට උපාදාන කරනවා කියලා තමයි ඊළඟට කියන්නේ. නමුත් මේ කාම වස්තුන් උපාදාන කරනකොට සිදුවන ක්‍රියාදාමයේ සත්‍ය සත්‍ය මොකද්ද? තමන්ගේම පංචස්කන්ධ ධර්මයන් උපාදාන කිරීමක් වෙද්දියක් නෙවෙයි. එතකොට කාම ditthi උපාදාන. ditthi කියන්නේ නොයෙක් ආකාර දෘෂ්ටි. ලෝකේ දෙවියන් වහන්සේ වගේ හිතාගත්තු තේජස්ය මොන කවුරු කිව්වත් නැති කාණ්ඩ පැමිණෙන්නේ නැතිනම් සදින් අල්ලගන්න. වෙනස් කරන්නේ ඒකම දැකගෙන ඉන්න. ඒකම හරි කියලා නිගමනයේ තමයි.
ඒ බුද්ධාගමේ මේ දේවල් මේ විදිහට වැඩි දෘෂ්ටි උපාදාන කරගන්නවා. යම් කිසි ආම්දුකෙනෙක් හරි බුද්ධලේ කල් වේදියෝ අයිදේශන් වලින් මොනවා හරි අදහසක් දක්වපුවම එදින මම ඔක්කොම උපාදාන කරලා නැත්නම් කවුරු හරි කියුවොත් එහෙම බුදුහාමුදුරුවෝ කියන්නේ නිකන් සංඥා මාත්‍රයෙන් නැති කර කෙනෙක් විතරයි කියලා. එයා රහත් නැහැ කියලා ඒක උපාදාන කරන දහස් ගණන් අදත් හැදෙනවා. නැත්නම් භාවනා කරන්න එපා, දන් දෙන්න එපා, සිල් රකින්න එපා, මං කියන්නේ ධර්ම ලෝකෙම කියන බණ මගේ එක විතරයි හරි අනිත්‍ය වැරදි කියපුවාම ඒක උපාදාන කරගෙන ඒ පස්සේ යනවා දවස් ගණන්. ඒවලේ මාර්ගය වාගන්න දන්නේ නැහැ. ඒක මොකද්ද මේ කරන්නේ වෙන්නේ කියලා දන්නේ නැහැ. කියන දේ ඔය කියන අපේ සිංහල මිනිස්සුන්ගේ තියෙන ලොකුම දුර්වලකම තමයි ඒක. ඔය එකපාරට ගන්නවා අඳරන. ඉතින් ඒක නිසා ඕන දෙයක් උපාදාන කරන්නත් පුළුවන්. වැරදි ආකාර දෘෂ්ටි උපාදාන කරනවා. නිවැරදි දෘෂ්ටි උනත් උපාදාන කරන්න පුළුවන්. කිසිවක් නැතිවෙච්ච ලෝකේ උපාදීති බුදුහාමුදුරුවෝ කියන්නේ එහෙමයි. ඒකයි සත්‍යය. මේ ලෝකෙ කිසිවක් උපාදාන කරන්නට එපා කියලා. අද වශයෙන් බුදුහාමුදුරුවෝත් මම නම් උපාදාන කරන්නේ. ධර්මීය සංඥාවක් දිවනවා මොකක්වත් නැහැ. ඇති වෙන්නේ උපාදාන කරන එකයි වෙන මොකක්ද නැහැ කියන්නේ. ඒ වෙන දෙයක් ගැන ඒකට කියන්නේ ලෝක අනිත් දේවල් ගැන. අනිත් මිනිස්සුන් දෙනව කරන්නට බෑ කරන්න බැරි නිසා ඉතින් හොඳ දේවල් හරි නරක දේවල් හරි ඕන දෙයක් උපාදාන කරන්න පුළුවන්. දිට්ඨි උපාදාන කරනවා කියන්නේ තමන්ගේම පංචස්කන්ධ ධර්මයන් අල්ලාගෙන. දිට්ඨිය කියන්නේ යම් අපිට ලෝකයේ මංගුවයි කියලා හිතාගන්නවා කියන්නේ මේක යාගේ හිතේ තියෙන සිතිවිලි ධර්මයක්. වෙන මොකක්වත් නෙවෙයි. සත්‍ය වශයෙන් එහෙම දෙයක් සිදුවෙලා නැහැ. නමුත් එහෙම දෙයක් සිදුවෙලා තිබුණායි කියලා හිතාගෙන ඉන්නවා. මේ සිතාගෙන එකයි අල්ලගෙන ඉන්නේ. ඒ සිතාගෙන එක සංස්කාර ස්කන්ධයකට ධර්මයක්. ඒක පහ සම්බන්ධ වෙන සිතිවිලිය කියනවා. එතකොට ඒක සංඥා ස්කන්ධයකට ධර්මයක්. වදේක පිළිබඳ සංඥාවක් තමයි දෙදලා තියෙනවා. ඉතින් ලෝකෙම කියලා දිවිය කියනවා. එයා මේ වයිකනේ සංඥා කියලා කියනවා. විඥාන සමනෝ විඥානයේ විශේෂයෙන් මෙතන විඥාන ස්කන්ධයත් තියෙනවා. ඒකට ඒක දැක්කම දැන් ලෝකෙම කියලා කියනකොට කියනකොට මම ඒ වගේ කාලේ විතානගේ කියන මහත්තයෙක් ඉතින් මම මේව කිව්වම පොරොයි කියලා බුදුහාමුදුරන්ට කොනහත්තු මේ මිනිස්සුත් බැහැ. ඒක නැහැ කියන එකට වරොත්තු දෙන්නේ නැහැ. මොකද ඒ තරම් සතුබල දේශයක් ඒක කියලා දැනෙනවා. එතකොට මේ දිට්ඨිය උපාදාන කරපු උද්දේශ වේදනාවත් අල්ලගෙන තිබෙනවා. ඒක නිසා රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන කොටස් පහම දිට්ඨිය උපාදාන කරනකොට තමන්ම අල්ලගෙන දඟලන දැනෙන දක්වන්නේ. බාහිර දෙයක් නෙවෙයි. අපි හිතුව දේශපාලන පක්ෂයක් බදාගෙන දඟලනවා කියලා කෙනෙක්. ඒකත් එක්තරා දෙයක් උපාදාන කිරීමක් තමයි. තමන්ගේ ඉදී තියෙන ආධාරය තමන්ම අල්ලගෙන දඟලන එකක් වෙන දෙයක් උතන නෙවෙයි. එච්චරයි මේක සිංහල රට මේ සිංහල භාෂාව මේ සිංහල ජාතිය ඕව අල්ලගන්නවා නම් කියන්නේ ඇත්ත වශයෙන්ම මෝඩ තත්ත්වයකට අල්ලගන්න. මගේ රට මගේ ජාතිය මගේ භාෂාව ඕව කොහොම මිත්‍යා මාත්‍රයි. සත්‍ය දේවල් මගේ කියලා සත්‍ය දෙයක් ඇත්තම නැහැ. එතකොට ඔක්කොම වැරදි දෘෂ්ටි. මේ අල්ලගන්න ඕන තමන්ගේ සිත අල්ලගන්නේ වේදනාව අල්ලගන්නේ සංඥාව අල්ලගන්නේ ඒ වගේම විඥානය අල්ලගන්නේ සංඥාව අල්ලගන්නේ සංස්කාර අල්ලගන්නේ වේදනාව අල්ලගන්නේ. ඒ අල්ලගෙන තමන්ගේ සිත පිටන්නේ රූපේ අරමුණු කරගෙන නිසා රූපේ පාදක කරගෙන නිසා රූපය අල්ලන. මේ විදිහට චිත්තල තියෙන්නේ තමන්ගේ පංචස්කන්ධයන් උපාදාන කිරීමක් කියන එක තේරුම් ගන්න. එතකොට දිට්ඨිගාන කියනකොට අත්වාද උපාදාන කියන එක ගැන කියන්න බැරියන්නේ ආත්මයක් තියෙනවා කියලා අල්ලන්නේ ඉතින් අනිකරම තමන්ගේ පංචස්කන්ධ ලෝකේ ඒ කියන්නේ වචනයක් විස්තරයක් අවශ්‍යත් නැහැ. මේ දෙකේ පාසෙම තේරෙනවා. මේ නම් අල්ලගෙන තරන්නේ මගේ පංචස්කන්ධ ලෝකයේ ආත්මයක් තියෙනවා ආත්මයක් තියෙනවා කියන්නේ. ආත්මයක් තියෙනවා කියලා හිතන එක සංස්කාර ධර්මයක්. ඒක නිසා ඒක සිද්ධ ධර්මයක්. ඒක නිසා ඒ කියන්නේ විස්තර කරන්න බැහැ. ඊළඟට සීලබ්බත උපාදාන. ඒ කියන්නේ සීලබ්බත පරමාස උපාදාන. එමේ ආකාර වැරදි යකුමාත් වලින්වන් යන්නට නැත්නම් සංසාර විමුක්තිය ලබන්න සදාකාලික වශයෙන් සපක් ලබන්නට කියලා කරන දේවල්. ඒ හැම එකම තමන්ගේ සිත තුළ තියෙන සිතිවිලි ධර්ම. ඒ සිතිවිලි ධර්ම එනකොටම අනිත් නාම ධර්මත් ක්‍රියාත්මකයි. පංචස්කන්ධ ධර්ම මෙතන මේ උපාදාන කරා. එන මොකක්වත් නෙවෙයි.
යම් කිසි කෙනෙක් තණ්හාව ඇති කර ගන්නවා නම් තණ්හාව ඇති කරගත්තේ තමන්ගේම පංචස්කන්ධ ලෝකෙට. යම් කිසි කෙනෙක් උපාදාන ඇති කර ගන්නවා නම් උපාදාන ඇති කරගන්නේ තමන්ගේම පංචස්කන්ධ ලෝකෙට. මේක සාමාන්‍ය කෙනෙකුට තේරෙන්නේ තේරුම් ගන්නට බැහැ. මේක සම්පූර්ණ සත්‍යයක් මේකේ. ඒක දෙලක්වත් මේකේ අපම වේලකවත් සාවද්‍යක කරයක් නෑ. සම්පූර්ණ සත්‍යයක් ප්‍රකාශ. එතකොට මේ පංචස්කන්ධ ධර්ම උපාදාන කරනකොට එතන අපි කියනවා පංචෝපාදානස්කන්ධ. යම් කිසි රූපං සාසං උපාදානියං අයමුච්චිත දෙකේ රූප උපාදානස්කන්ධය කියලා බුදුහාමුදුරුවෝ දැක්වූ පාඩ තියෙනවා. ඒ විදිහට දැක්වූ පාඩ. ඒ ලෝකේ යම් කිසි රෝගයක් තියෙනවා නම් ඒකට ආශ්‍රතම් නිස්සර වෙලා නම් ඒ වගේම උපාදානයේ නිස්සර වෙලා නම් ඔන්න ඕක තමයි මනින්ම රූප උපාදානස්කන්ධය කියන්නේ. ඔය වගේම කියන වේදනාවට සංඥාවට සංකාරවලට විඥාන. ඒවා පිළිබඳ ආශ්‍රව ධර්ම තියෙනවා නම් කාමාශ්‍රව ආදී ධර්ම දෙකදීලා තියෙනවා නම් ආශාව ආදී ධර්ම ඒවට එකදීලා තියෙනවා නම් උපාදානයි අර චන්දරාගය. ඒවට එකදීලා තියෙනවා ඒකට තමයි පංචෝපාදානස්කන්ධය කියන්නේ. මේකත් කරදී. ඒක ආයෙම තියෙන ඒවා ඒ කියන්නේ රූපේ පිළිබඳ උපාදානයක් තියෙනවා රූප උපාදානය. වේදනාව පිළිබඳ උපාදානයක් තියෙනවා වේදනා උපාදානය. සංඥා පිළිබඳ උපාදානයක් තියෙනවා සංඥා උපාදානස්කන්ධය. ඒ වගේ ඒවා කියන විඥාන උපාදානස්කන්ධය සංකාර උපාදානස්කන්ධය. දැන් මෙතන එකම වචනේ එකතු කරනවා. රූපේට උපාදාන කියන වචනේ එකතු කරනවා රූප උපාදානය. වේදනාවට උපාදාන කියන වචනේ එකතු කරනවා වේදනා උපාදානය. සංඥාට උපාදාන සංඥා උපාදානය. සංකාර එකතු කිරීම උපාදානම උපාදාන වචනය අපම සංකාර උපාදාන එහෙම තමයි සම්දේින් වචන. විඥානයේ උපාදාන එකතු වුණා විඥාන උපාදාන. මේ උපාදාන කියන්නේ ඔක්කොම එකයි. චන්දරාගය. අතකොට රූපේ වෙන දෙයක් උපාදානයේ තවත් දෙයක්. වේදනා වෙන දෙයක් උපාදානයේ තවත් දෙයක්. සංඥා වෙන දෙයක් ඒකේ තිබෙන උපාදානයේ තවත් දෙයක්. සංස්කාර විඥාන වෙනම ධර්මතා දෙකක්. ඒලා තිබෙන උපාදාන තවත් ධර්මතා දෙකක්. මේ උපාදාන සිටින් අයින් වුණොත් එහෙම ඒවා බුදු ස්කන්ධ බවට පත් වෙනවා. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ සාහිත්‍යයේ පස්සේ බුදුවරුන්ගේ පංචස්කන්ධ ලෝකයක් පවතිනවා ඒ පංච උපාදාන ස්කන්ධ ලෝකයක් නැහැ කියලා කියන්නේ. ඒකම පොතේ කියලා තියෙනවා. අදහිම රහතුනේ කියලා කියන්නේ මේ සිගිමුත් සිතක් උදාදී මේක මොනම දෙයක්වත් උපාදානන්නේ ඒක මොනම හැඟීමක්වත් නැහැ. නමුත් අර මේ සම්මුති වශයෙන් කතා කරනකොට අපි කියනවා රහත් කියනකොට පංචස්කන්ධ ධර්ම විතරයි කියන්නේ පංච උපාදාන ස්කන්ධ ධර්ම නෙවෙයි. මේ පංච උපාදාන ස්කන්ධ ධර්ම සදාකාලික වශයෙන් තියෙන ධර්මයන් සදාකාලික කියන්නේ ඒ ජීවිතේ පුරාම තියෙන ධර්ම කියලා හිතුවනම් සමස්තනාත් එකේම තියෙනවා. රහත්නාත් පස්සේ වනේ කියලා යන්නේ. ඒ පංච උපාදාන ස්කන්ධ කියන එකේ වරදක් තියෙනවා. මෙතන උපාදාන ස්කන්ධ පහක් නෑ එකයි තියෙන්නේ. උපාදාන එක ධර්මයක් පමණයි. ඒක සංස්කාර ස්කන්ධයේ ධර්මයක්. රූපේ රූපස්කන්ධයේ ධර්මයක්. උපාදාන කියන්නේ සංස්කාර ස්කන්ධයේ ධර්මයක්. මේ දෙක එකට ගත්තම කියන රූප උපාදාන කියනවා. නාම රූප එකට කවලම් කරනවා. එතකොට ඉතින් උපාදාන ස්කන්ධය. වේදනාව කියන්නේ විකින් මාත්‍රයක් පමණයි. ඒක වෙනම ධර්මයක්. ඒකට උපාදාන කියන සංස්කාර ධර්ම එකතු කරපුවාම ඉතින් වේදනාව උපාදාන කරනවා. ඒක නිසා මෙතන තියෙන ඒ කර්ම තේරුම් ගන්න පංචස්කන්ධයේ උපාදාන කරනවා කියන්නේ එකම උපාදානීය ධර්ම එක උපාදානීය ධර්ම පහක් තියෙනවා. උපාදානයේ දියුණු වෙන බඳුන් වෙන උපාදානයේ ඇති වෙන ධර්ම පහක් තියෙනවා. මේ ධර්ම පහෙන් කවර හරි අරගෙන උපාදානයේ කියන චන්දරාගය දිවන්නට පුළුවන්. මෙන්න මේ චන්දරාගය අයින් කළා නම් තමන්ගේ සිටින් ඔය පංච උපාදාන ස්කන්ධවලට තියෙන්නට පිළිගන්නට ප්‍රතිස්ථාවක් නෑ. එතකොට ඒවා නිකන් ස්කන්ධ බවට පරිවර්තනය වෙනවා. ඒකයි රහත් වෙනවා කියලා කියන්නේ. ඒක නිසා සංහම්පත්‍ය උපාදානං කියනකොට තමන් තේරුම් ගන්න ඕන. තමන්ගේම පංචස්කන්ධ ලෝකයටයි මේ උපාදාන කරනවා කියලා වවරක් උපාදාන කළා. මේ අල්ලගෙන දඟලන්නේ තමන්ගේම පංචස්කන්ධ ලෝකයේ වෙන දෙයක් නෙවෙයි මේ කරුණ තේරුම් ගන්න. ඒතර පංචස්කන්ධ ලෝකයේද පංච උපාදාන ස්කන්ධ කියලා අපි කිව්වට සත්‍ය වශයෙන් තියෙන උපාදාන එකයි. ඒ කියන්නේ චන්දරාගය පමණයි.
ඒක සංස්කාර ස්කන්ධයේ යෙදෙන ධර්මයක්. සංස්කාර ස්කන්ධයේ තියෙන අනිත්‍ය උපාදාන නෙවෙයි අපි ශ්‍රද්ධාව සංස්කාරික. ප්‍රඥාව සංස්කාර ධර්මයක්. ඒ වගේම තියෙන කුසල පාසිය ගොඩක්. ඒ කුසල පාසිය එකක්වත් උපාදාන නෙවෙයි. ඒකට උපාදාන එකතු නාම. ඉතින් ඒ උපාදානයක් බවට පරිවර්තනය වෙනවා. නැත්නම් ඒව වෙනම උද සංස්කාර ධර්ම. ඒක නිසා සංස්කාර ස්කන්ධයේ චන්දරාගයේ කියන්නේ හැර අනිත් සිතේදී ඔක්කොම උපාදාන නෙවෙයි. එතකොට මේ විදිහට අපිට උපාදානයේ නියම තත්ත්වයේ තේරුම් ගන්නට පුළුවන් වුණාට පසුව උපාදාන කියන්නේ මොකද්ද? සිතේ ටිකක් ඇතිවෙන ක්‍රියාව. අපි යමන් කෙරෙහිමක් කැමැත්තක් ඇති කර ගන්නවා, ආසාවක් ඇති කර ගන්නවා කියන සම්බන්ධ විදිහීමක් ඇති කරගෙන තියෙනවා. නාම ධර්ම. ඉතින් මේ නාම ධර්මයේ ඇති වෙන පවතිනවා නේද? උපාදාන කරන්නේ මොනවාද? රූපයක් කියන රූපයක් නිරන්තරයෙන් ඇතිවෙනවා පවතිනවා නැතිවෙනවා. මේ මොහොතේ තියෙන රූපේ මේ මොහොතේ නැහැ. ඊළඟ මොහොතේ තවත් රූප කොටස් තියෙනවා. එහෙමයි රූපේ ස්වභාවය. දැන් උපාදාන කරන රූපයක් ගන්න ඒකත් සිටින තමයි ඒකත් ඇතිවෙනවා පවතිනවා නැතිවෙනවා. දැන් මේ විලාසිය නාමයක් ඇතිවෙනවා මේ විලාසිය රූපයක් ඇතිවෙනවා. ඉතින් මොනවද උපාදාන කරන්නේ? මොනවද උපාදාන කරන්නේ කියලා? අන්න ඔය විදිහට ඉන්ද්‍රිය හයතම මේ විදිහට බලන්න. බැලුවට පස්සේ තේරෙන්නේ මෙතන තියෙන ලොකු මුලාවක්. මෙතෙක් මම දැනගිච්ච තැනක් මෙතන තියෙනවා. මෙතන තමයි මේ අවිද්‍යාව. කියලා ඒ අවිද්‍යාව මෙතන ක්‍රියාත්මක කරන අවිද්‍යාව තේරුම් ගන්නට පුළුවන්. අවිද්‍යාව තිබෙනතාවකල් සමනයි කෙනෙක් උපාදාන කරන්නේ. අවිද්‍යාව විරුද්ධ වුණාට පස්සේ උපාදාන ඔක්කොම නිරුද්ධයි. ඒ නිසා අපි නිරුද්ධ කරන ධර්මයේ ක්‍රියාත්මක වන්නේ මේ ආකාරයෙන් කියලා තේරුම් ගැනීමක්, පැහැදිලිව අත්දැකීමක්, ප්‍රත්‍යක්ෂ අවබෝධය ලබා ගන්නටයි ඔය විදිහට කටයුතු කරන්නේ. මේක සාමාන්‍ය පහළ මට්ටම කෙනෙකුට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මම මේ කියවට තරමක් දුරට අවබෝධ කරගන්නට හරි බලන්න. මා ඊළඟ භාවනාවෙන් අත්දැකීම් ලැබෙන්න විතරයි මේවා හරියට කරන්න පුළුවන්. නැති කෙනෙකුට අවබෝධයක් පමණක් ලබා ගන්නට පුළුවන්. මේ අවබෝධය ලබා ගැනීම වුවත් අඩුවශයෙන් මොනවත් නැතුව අන්ධකාරයෙන් ඉන්නවට වැඩි ඒකවත් ඇති කර ගැනීම යහපත්. ඒකෙන් යහපතක්ම වෙන්නේ නිවන් දැකීමට කවදා හරි දවසේ වෙනවා. ඒකට මේ දක්වා පිටින් ප්‍රධානම කාරණාවල පිටසාරාංශය කියලා මේ දේශනාවෙම තේරුම් බලාපොරොත්තු වෙනවා. අපිට මේ වේදනා පත්‍ය තණ්හා තණ්හා පත්‍ය උපාදාන කියන කොටස් දෙක පරිසම්පාදයේ දැක්කන. ඒ කොටස් දෙකේ වේදනාව නිසා තණ්හාව ඇති වෙනවා කියන එක සාමාන්‍යයෙන් දුක වේදනාවට තණ්හාව ඇති වෙන ගැන කතා කරේ නෑ. ඒක තේරෙන නිසා දුක් වේදනාවට තණ්හාවක් ඇති වෙන ආකාරයත් ඒ වගේම උපේක්ෂා වේදනාවට තණ්හාවක් ඇති වෙන ආකාරයත් තේරුම් ගන්න. විශේෂයෙන්ම ඔය ධ්‍යාන මට්ටම් වල තියෙන උපේක්ෂා වේදනාවට බොහෝම තද්ද බල තණ්හාවක් ඇති වෙනවා. ඒ කියන්නේ සංස්කාර කෙරේ තියෙන තණ්හාව අයින් කරලා නැති ඇයිද? අපි ඒක හතරෙන් ධ්‍යානෙට බස් කරගත්තා නම් ඒ ධ්‍යානයේ පුදුම බැඳීමක් ඇතිවෙනවා තියෙනවා. නැත්නම් හතරෙන් ධ්‍යානය හෝ අරූපාවචර ධ්‍යාන කවරක් හරි පාදක කරලා සෝවාන් ඵලයේ හරි වෙනත් මාර්ගඵලයක් ලැබෙන ඵල සමවත් කරගත්තා නම් ඒ ඵල සමවත් වලට අදින් බැඳලා ඒ හැම ඵල සමවත් වලක උපේක්ෂාව ඇති. ඒ නිසා උපේක්ෂා වේදනාවට ආසාය වෙන අවස්ථාවක් තියෙනවා. එතකොට මේ වේදනාව නිසා තණ්හාව ඇති වෙනවා කියුවට තමන්ගේම පංචස්කන්ධ ලෝකයේයි තණ්හාව ඇතිවන්නේ බාහිර අරමුණු වලට නෙමෙයි තණ්හාව ඇති වෙන්නේ කියන කාරණාවයි. දෙවෙනි කාරණාව වේදනාව නිසා තණ්හාව ඇතිවීමට අවිද්‍යාව අනිවාර්යයෙන්ම තිබිය යුතුයි කියන කාරණාවයි. කියනොන්නේ කියන කරුණු දෙක පැහැදිලිව අවබෝධ කරගන්න බලන්න. ඒකයි අපි ඒ වේදනා පත්‍ය තණ්හා කියන කරුණු වලට කියපු ධර්ම කරුණු වල සාරාංශය. තණ්හා පත්‍ය උපාදාන. තණ්හා නිසා උපාදානයේ තියෙනට අනිවාර්යයෙන්ම අවිද්‍යාව තිබෙන්නට ඕන. තණ්හාව තිබුව පමණ අවිද්‍යාව උපාදාන කිසිසේත් නැතිවන්නේ. තණ්හාව තියෙන අවිද්‍යාව තියෙන නිසා තණ්හාව තියෙනකොටම අවිද්‍යාව තියෙන අවිද්‍යාව තියෙනකොටම උපාදාන තියෙනවා. ඒක නිසා මේවා එකිනෙකට සම්බන්ධ වූ ධර්මතාවයන්. එතකොට තණ්හාව නිසා උපාදාන කරන්නේ බාහිර අරමුණු නෙවෙයි තමන්ගේම පංචස්කන්ධ ධර්මයන් කියන එක තේරුම් ගන්න. ඒ බාහිර පංචස්කන්ධ ධර්මයන් තමන්ගේම අභ්‍යන්තර පංචස්කන්ධ ධර්මයන් උපාදාන කරනකොට මෙතන උපාදාන පහක් නෑ එකයි කියන කාරණාව තේරුම් ගන්න දෙවෙනි එක.
තුන්වෙනි කාරණාව තමයි අපි උපාදාන කරන්නේ මේ තමන්ගේම පංචස්කන්ධ ධර්ම නම් ඒ උපාදාන කරන්නේ සංස්කාර ස්කන්ධයට ධර්මයේ මේ හැම එකක්ම මහා නැති යනකොට මෙතන මොකක්වත් උපාදාන කරන්නට දෙයක් ඉතිවන්නේ නැහැ. උපාදානයක් ඉතිවෙන්නේ නැහැ. මේ අවබෝධය ඇති කරගන්න බලන්න. භාවනාවේ මේවා හරියට දැක්කොත් ඉහළ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඉතින් එහෙම කරන්නට දැනට පහසුකමක් දැනට පහසුකමක් ගන්න. ඉතින් ඒක නිසා වශයෙන් අවබෝධය ඇති කරගන්න කියන එකයි මේ දක්වා තියෙන ලද කරුණු වල ඉතිසාරාංශය. එහෙමනම් මේ ධර්මයේ ශ්‍රවණය කුසල සත්‍ය මේකට ඒකාන්ත වශයෙන්ම මේ තණ්හා උපාදාන ආදී ධර්ම නිරුද්ධ කර මේ සංසාර විමුක්තිය ලැබලා සසර දුක නිම කිරීමට වාසනාව ලැබේවා කියලා ආශිර්වාද කරමින් මේ